ආයුබෝවන් ලියසවන YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් තවත් බ්‍රා මොස්තරයක් අරගෙන ආවා අපේ channel එකෙන්. මීට කලින් බ්‍රා පැටර්න් දෙකක් ඔයාලට කියලා දුන්නා. ඉතින් මේ බ්ලොග් ලබාගෙන ඔයාලා ගොඩක් කට්ටිය බ්‍රා මහලා මට ෆොටෝස් එවලා තිබුණා. ඉතින් ඒ වගේම ගොඩක් අය ඉල්ලීම් කළා මේ පැටර්න් එකටත් හොඳ ඉල්ලුමක් තියෙනවා එක කියලා දෙන්න කියලා ගොඩක් දවස් ඉඳන් තමයි ඒගොල්ලෝ ඉල්ලීම් කරේ. ඔන්න මට දැන් තමයි පුළුවන් වුණේ මේ පැටර්න් එක කියලා දෙන්න. ඉතින් මේකෙත් size 30 ඉඳන් size 42 දක්වා බ්ලොක් තියෙනවා. පතරමට අනුව තමයි මම අදත් ඔයාලට මේක කියලා දෙන්න හදන්නේ. ඉතින් අපි බලමු මේකට අවශ්‍ය වෙන්නේ මොනවද කොටස් කියලා. මුලින්ම මෙන්න මේ වගේ පළවෙනි කොටසක් අවශ්‍ය වෙනවා. පෙර කියලා ලකුණු කරලා තියෙනවා. මේ වටේ ලකුණු කරලා තියෙන මහුන් වාසි පුංචි ප්‍රමාණයක් තමයි මහුන් වාසි ඇල්ලෙන්න ඕනේ මේ බ්‍රා එකේදී. මේකෙත් ඒ වගේ බලන්න දෙවෙනි කොටස කට් මාක් එකක් තමයි මෙතෙන්ට එන්න ඕනේ මේ ලකුණු කරලා තියෙන තැනට. මේ කොටස් දෙක මේ විදිහට තමයි ජොයින්ට් වෙන්නේ. කලින් කරපු අයට නම් මේ ගැටලුවක් නැහැ ඇත්තටම. මේ පිට කොටස තුන්වෙනි කොටස මහුන් වාසි ප්‍රමාණය තමයි වටේට මම මාක් කරලා තියෙන්නේ. මේ වගේ කොටසක් තියෙනවා. මේකේ මම නැමෙන්න ඕන ස්ථාන ලකුණු කරලාම තියෙනවා. බලන්න මේ කොටස නමා ගන්න විදිහ. මේක එක පැත්තක මහුන් වාසි වැඩි ප්‍රමාණයකුත් නැවෙන ප්‍රමාණය වැඩි ප්‍රමාණයකුත් එක පැත්තක අඩුවෙන් තමයි මම ලකුණු කරලා තියෙන්නේ. මේ විදිහටම ඕගොල්ලොත් ලකුණු කරන්න. බ්ලොග් ලබාගත්තු කට්ටිය දැන් මේක බලලා ඔයාලට කරගන්න පුළුවන්. මේ විදිහට මුල්ලෙන් V shape එකට නවලා හදා ගන්න ඕනේ. කොටස් දෙකක් අවශ්‍ය වෙනවා අපිට එක බ්‍රා එකකට. මේ මැදට එන ඉලාස්ටිය ප්‍රමාණය හැම පතරමකටම මම ඒවා වෙන වෙනම size කරලා එවලා තියෙනවා. මේ ස්ටිප් කොටසත් වෙන වෙනම එවලා තියෙනවා ඔයාලට. මේ දෙපැත්තට එන ඉලාස්ටිය ප්‍රමාණය size wise ඒ කියන්නේ size එකට අනුව කොටස් වල ප්‍රමාණය වෙනස් වෙනවා. උරපටියේ ප්‍රමාණයත් මේ වගේම වෙනම ඔයාලට දාලා එවලා තියෙනවා බලන්න. මේ පළවෙනි කොටසෙන් මේ වගේ කොටස් දෙකක් කපා ගන්න ඕගොල්ලෝ හොඳ පිට තියලා අනිවාර්යෙන් කපා ගන්න. ඒකේ මම මේක දැන් කොටස මහලා තමයි මෙතෙන්ට ඇත්තටම ගත්තේ. ඔයාලට මේක මහ ගන්න පුළුවන්. බලන්න මේ පෙන්වන විදිහට මේක මහ ගන්න. සමාන පරතර වලින් මේ වගේ රවුමට නිකන් normal මහ ගන්න ඕනේ කොටස් දෙකේම. එතකොට හොඳට බලලා මහන්න හොඳ පිට එන විදිහට තමයි ඒක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. දෙවෙනි කොටසත් ඒ විදිහටම ගැලපෙන විදිහට නෝල් කරගන්න. මේ කට් මාක් එක තමයි දාලා තියෙන්නේ. කොටස් දෙකේම කට් මාක් දෙකක් මාක් කරලා තියෙනවා. බ්ලොක් වල ඒක අනිවාර්යෙන්ම මාක් කරලා ඉවලා තියෙනවා ඔයාලට. මේ පිට කොටස ඒකෙන් කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. තුන්වෙනි කොටස මහුන් වාසි තියලා ඔයාලා කපන්න එපා. මහුන් වාසි තියලා තමයි මම බ්ලොක් එක හදලා තියෙන්නේ. මේ නැම්ම කොටස ඒ කියන්නේ බ්‍රා එකේ යටට ස්ටිප් කොටස එන රෙදි කොටස් දෙක. මේක ඇතුළට ස්ටිප් එකක් දෙනවා. මම ඉස්සෙල්ලා බ්ලොක් එකෙන් නවලා පෙන්වන විදිහට මේ රෙදි කොටසෙන් මම අයන් කරගත්තා. මේක අයන් කරලාම ගන්න. එතකොට ගොඩාක් නීට් වෙනවා. මේ දෙන දෙපැත්තේ ඉලාස්ටික් කොටස් දෙක. ඒකත් මම ප්‍රමාණ වෙන වෙනම එවුවා. දෙකක් කපා ගන්න. මේ තියෙන ස්ටිප් කොටස. ස්ටිප් කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. මේ තියෙන්නේ මැද ඉලාස්ටික් කොටස. එකෙන් එකක් අවශ්‍ය වෙනවා. උරපටි ප්‍රමාණවල වෙන වෙනම දාලා තිනවා. මෙතන අඟල් 30 නම් මට පොඩි වැරදීමක් වෙලා තිනවා. අඟල් දෙකක් එන්න ඕනේ උඩ. අනිත් කොටස අඟල් 14මාරයි. උරපටියේ පල්ල මම මෙතන අඟල් භාගයක තමයි අරන් තියෙන්නේ. size 30 හින්දා. ඉතින් මේ උරපටි වල අඟල් භාගය අඟල් 3 කාලේ වගේ size තියෙනවා. ඒ size මම වෙන වෙනම බ්ලොක් කරලා ඔයාලට එවලා තියෙනවා බලන්න. මේ විදිහට අපිට හක් ජෝඩුව ගන්න පුළුවන්. අපි දැන් බලමු මහන්නේ කොහොමද කියලා. මම මේ කරන විදිහටම ඔයාලත් කරන්න. හොඳ පිට තියලා තමයි මේක කපලා මහලා මම නැවත තියාගෙන තියෙන්නේ.
මේ විදිහට පෙර කොටස් දෙක, ඒ කියන්නේ පෙර කියලා තියෙන තැන් දෙක ඉදිරියට හිටින විදිහට මේ විදිහට තියාගන්න. දෙවෙනි කොටසත් මේ විදිහට කට් මාක් දෙක මේකෙදි මැද තියෙන්න ඕනේ. මේ බලන්න එකම පැත්තකට තියෙන්න ඕනේ මැද පැත්තට හිටින්න. මේ විදිහට තියාගෙන අපි මහමු. බලන්න මැදත් ගානට සමාන වෙලා තියෙන්න ඕනේ මහමු මේ විදිහට. බලන්න ඔන්න ඔයාලට එවලා තියෙන බ්ලොක් එක තියලා මම පැහැදිලිව පෙන්නනවා. පෙර කියලා තියෙනවා මෙතන. දැන් අපි මහන්නේ කොහොමද කියලා බලමු. මේ කොටස් දෙකක් නැහැ. එක පැත්තකට මේ විදිහට තනි කොටස ගන්න තමයි තියෙන්නේ. මෙතන පුංචි මහුම් වාසි ප්‍රමාණයක් තමයි ඇත්තටම අල්ල ගන්න ඕනේ. අල්ලනකොට මේ විදිහට පයිපින් එක තියලා අල්ලගෙන යන්න. පයිපින් හදාගන්න විදිහේ හැම දෙයක්ම මම කලින් වීඩියෝ වලදී ඔයාලට කියලා දුන්නා. අලුතින්ම මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ලින්ක් එක පහලින් දාන්නම් බලන්න. මේ විදිහට මුට්ටුව ගහනකොට පයිපින් එකක් තියාගෙනම මහගෙන යන්න. එහෙනම් වාසේ කාලටත් අඩුවෙන් තමයි ලකුණු කරලා තියෙන්නේ. දැන් මේ තියෙන්නේ මහගත්තු කොටස. බලන්න මහුම් වාසි තාම පුංචි ප්‍රමාණයක්. දැන් මේක දිගෑරලා නැවත අපි පයිපින් එක නවලා අනිත් පැත්තට හරවලා මහ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට මේක පයිපින් එක හරවලා මහලා දෙපැත්තෙම මහුම ගහ ගන්න. මේ විදිහට දෙපැත්තෙම මේ තියෙන මේ විදිහට මහගෙන බලන්න හිමීට ඔයාලා නීට් එකට මේක මහ ගන්න පුළුවන්. බ්ලොක් එක හරියටම හරේ. අර දෙකටම වඩා මේක ලේසි. පුංචි අමාරුවක් වෙන නම් මහුන් ටික ගහගන්න එක විතරයි අමාරුවකට තියෙන්නේ. බලන්න කට් මාක් දෙක මේ විදිහට ඉස්සරහට තියෙන්න ඕනේ. ඇත්තටම හොඳට සැලකිල්ලෙන් බ්ලොක් එක බලලා හරියට කරන්න නැත්නම් ඔයාලට පැටලෙනවා. ඊට පස්සේ මහන්න තියෙන ආසාවක් නැතුව ඒ හින්දා ආසාවෙන් හරියටම මේ වීඩියෝ එක බලාගෙන හරියටම කරන්න. කොටස් දෙක දැන් මේ විදිහට එක උඩ තියාගෙන පයිපින් එකත් අර වගේම තියාගෙන ඔයාලට මහගෙන යන්න පුළුවන්. නැත්නම් මූට්ටුව ගහලා පයිපින් එක මැද්දෙන් තියලා පයිපින් කරන්නත් පුළුවන්. දැන් මේ මම පයිපින් එකක් තියලා මහලා අරන් තියෙන ලේසි හින්දා ඔයාලට පුළුවන් මූට්ටුව ගහලා පස්සේ පයිපින් එක තියලා මේ මූට්ටුව වහන්න. එහෙම වුණොත් මැදට ගන්නට සමාන වෙනවා. මොකද දැන් පයිපින් එක මේකේ මගේ විදිහට පැත්තකටනේ යන්නේ. ඔයාලට පුළුවන් මැදට ගන්න. දැන් මේ මම පයිපින් කරගත්ත බලන්න. දැන් මේ කට් මාක් දෙක අතර පයිපින් කරන්න හදන්නේ. කට් මාර්කෙට වඩා චුට්ටක් වැඩිපුර පයිපින් එක තියාගන්න. මේ පැත්තෙත් එහෙමයි වැඩිපුර තියලා කපා ගන්න. හොඳ පිට පැත්තෙන් තමයි මේක දැන් මේ තියන්නේ. තියලා මහගෙන යන්න ඕනේ. දැන් මේ මම මහගත්තා. බලන්න කට් මාර්කෙට වඩා වැඩිපුර අරන් තියෙන පයිපින් එක දෙපැත්තෙම. දැන් මේක කන පිට පැත්තට හරවලා මේ විදිහට මහගෙන යන්න. මේක හරිම ලේසි ආසාවෙන් මහන්න. දැන් මේ තියෙන්නේ මම අර නැමේ කොටස් දෙක අයන් කරලා හදාගෙන මේක වැඩියෙන් නවලා තියෙන පැත්තට තමයි ස්ටිප් එක ඇතුල් කරන්න ඕනේ මේ විදිහට. ස්ටිප් එකක් තියලාම ඔයාලා අයන් කරගන්න. මම මේ ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා මෙහෙම අරන් පෙන්වන්නේ. එතකොට මේ කෙලවර උලට නැවෙන තැනත් ස්ටිප් එකත් එක්කම තමයි මේ නැවෙන්නේ. මම අයන් කරගෙන ආයෙලියට ගත්තා ඔයාලට පෙන්වන්න ඕන හින්දා. කොටස් දෙකම දැන් හදාගෙන තියෙන්නේ. එකම පැත්තට එහෙම හදාගන්න එපා. මේක දෙපැත්තට එන්නේ. දැන් බලමු අපි මැද ඉලස්ටියට මේක කොහොමද අල්ලගන්නේ කියලා.
දෙකේම උඩ ඕපන් එක තියෙන බලන්න උඩ පැත්තට ස්ටිප් එක උඩට තියෙන්න ඕනේ. ඔය ඕපන් එක උඩට. ඔයාලට පුළුවන් ඉලාස්ටික් දෙපැත්ත සිග්සැග් කරගන්න, ඕලොක් කරගන්න. එතකොට නීට්. ඊට පස්සේ මේ විදිහට මෙතනින් මහගන්න. දෙපැත්තම ඉලාස්ටිකට තියලා මහගන්න. මේ තියෙන මහගත්තු කොටස බලන්න. V හැඩේ මහලා නැහැ මෙතන දැන්. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ ඉතුරු වෙලා තියෙන කොටස මේ වගේ ඇතුල් කරලා දෙපැත්ත මහු වෙන විදිහට මෙතෙන්ට මෙහෙම ගහගෙන V හැඩෙත් එක්කම මහන්න. යටට මහන්න අවශ්‍ය නැහැ. බලන්න මේ විදිහට ඇතුල් කරලා මම ඒකේ බ්ලොක් වල මාක් කරලා තියෙනවා මහුම් වාසි ටිකක් වැඩිපුර. මේ විදිහට ඇවිල්ලා V හැඩේ මහලා මෙතනින් ඉවර කරන්න. දැන් මේ මම මහගත්ත බලන්න. නීට් එකට මහගන්න පුළුවන් අයන් කරලා ගත්තාම ස්ටිප් එක තියෙන හින්දා. ඔය කොටස තමයි අමාරු. ඉතින් ටික ඔයාලා ඇත්තටම අහන්න දන්න කට්ටියක් තමයි ඉල්ලීම් කරේ. ඒගොල්ලෝ දන්නවා. මෙතන පිට කොටස අල්ලනකොට මේ විදිහට යටින් තමයි පොඩ්ඩක් ඉතුරු කරන්න ඕනේ. පයිපින් එක අල්ලන්න. දැන් අපි පිට කොටස අල්ලගමු. මේ විදිහට යටින් පුංචි කොටසක් අඟල් කාලක් විතර ඉතිරි වෙනවා. මේ විදිහට. මෙහෙම මෙහෙම ගහ ගන්න. මෙහෙම ගහ ගන්නකොට අනිවාර්යෙන් පයිපින් එකක් තියලා මහන්න. කලින් වීඩියෝ බැලුවා නම් ඔයාලට ඒක දැනගන්න පුළුවන්. පයිපින් එකක් තියලා මහලා එතන පයිපින් කරගන්න ඕනේ. දැන් දෙපැත්තට ඉලාස්ටික් කොටස් ටික අල්ල ගන්න. මේ විදිහට මේ ටික ඔක්කොම කලින් වීඩියෝ වල විදිහමයි. ඉලාස්ටික් කොටස මෙහෙම තියෙනකොට දෙපැත්තට මහුම් වාසි පොඩ්ඩක් තියලා තමයි අපි අල්ලගත්තේ. මෙතෙන්ට අඟල් දෙකක් කියලා මම දාලා තියෙන ඉලාස්ටික් කොටසට රවුම් බකල් එක ඇතුල් කරලා මෙතන ටැග් කරගන්න ඕනේ. රවුම් බකල් එක ඇතුල් කරලා තමයි ටැග් කරගන්න ඕනේ. දැන් අපි පයිපින් එක අල්ලන්න ගන්නේ මෙතනින්. බලන්න මෙතන ඉතිරි වෙලා තියෙන මහුම් වාසි ප්‍රමාණයේ ඉඳන් අපි පයිපින් එක අල්ලන්න ගමු. මෙතනින් පටන් අරගෙන මම මේ පෙන්නන වටේට අය අවසානයේ මෙතනින් අවසන් කරන්න ඕනේ. දැන් පයිපින් එක සම්පූර්ණ අනිත් පැත්ත හරවලා අපි මහගමු. එතකොට මෙතන ආරම්භ කරපු තැන මේ විදිහට නවලා නීට් කරලා පටන් ගන්න. බලන්න මේ විදිහට වටේම පයිපින් කරගන්න. රවුම් බකල් එක දාලා තියෙන්නේ මෙතෙන්ට. හක්කේ කාලන එක උරපටි අල්ලන එක වීඩියෝ දෙකේදී මම කියලා දුන්නා. මේ විදිහට ඔයාලට බලාගෙන කරන්න පුළුවන්. පොඩි වෙනසක්වත් නැහැ. මේ තියෙන්නේ මම මේ විදිහට හක්කේ කාලගත්තු විදිය. ඇත්තට මේ වීඩියෝ එක මුලින්ම බලන කෙනෙක් නම් කලින් වීඩියෝ දෙක අනිවාර්යෙන් බලන්න. ඒකෙදි පැහැදිලිවම උරපටිය හක් අල්ලන විදිහ මම පැහැදිලිවම පෙන්නුවා. ලින්ක් එක පහලින් දානවා. ඉතින් මේ බ්‍රා එකේ බ්ලොක් ෂෙට් එක අවශ්‍යයි ඉන්නවා නම් WhatsApp මැසේජ් එකක් දාන්න, කෝල් ගන්න එපා. එතකොට මට පුළුවන් වෙලාවට ඔයාලට බ්ලොක් එවන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ පටන් ගත්ත කට්ටිය මේ පැටර්න් එකත් කරලා ව්‍යාපාරය දියුණු කරගන්න පුළුවන්. මුලින්ම පටන් ගන්න කෙනෙක් නම් ඒත් ඔයාලට මේක පුංචි ව්‍යාපාරයක් විදිහට කරගෙන යන්න පුළුවන්. බලන්න මේ තියෙන අපි මහගත්තු බ්‍රා එක. මේ තියෙන්නේ මම මහගත්තු තවත් බ්‍රා කීපයක් කළු පාටින්. ඉතින් ඔයාලත් පටන් ගන්න මේ ව්‍යාපාරය. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔබට සුබ දවසක්.